මම ගොඩක් දේවල් ඉගෙන ගත්තේ අපේ අම්මා YouTube channel එක හරහා තමයි මම ගොඩක් දේවල් ඉගෙන ගත්තේ. ඔයාලටත් අපේ අම්මා YouTube channel එක බලලා ඔයාලට දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්න Chef Style YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්න ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඉතාමත් වැදගත් මාතෘකාවක් තමයි කතා කරන්න යන්නේ. ඒ තමයි ඔයා chef කෙනෙක් විදිහට ඔයා රට යන්න හිතන් ඉන්නවා නම් මේ වීඩියෝ එක ඔයාට ඉතාමත් වැදගත් වෙයි. ඔයා ගිහිල්ලා බැලුවොත් මගේ වීඩියෝ වල comment section එකට 50%ක් විතර අහලා තියෙන ප්‍රශ්නයක් තමයි chef මම රට යන්න කැමතියි මේ ක්ෂේත්‍රයෙන්. නමුත් මම මොන department එකටද රැකියාවට යා යුත්තේ සහ ගොඩක්ම opportunity තියෙන department එක මොකද්ද කියලා ගොඩ දෙනෙක් අහන ප්‍රශ්න තමයි මගේ. ඒ ප්‍රශ්න වලට විසඳුමක් විදිහට මම අද වීඩියෝ අරන් ආවා. මේ වීඩියෝ එක ඔයාලට ඉතාමත් වැදගත් වෙයි. ඔයා මේ ක්ෂේත්‍රයෙන් ඉස්සරහට යන්න හිතන් ඉන්නවා නම් මේ ක්ෂේත්‍රයෙන් රට යන්න හිතන් ඉන්නවා නම් මේ වීඩියෝ එක ඔයාලට ඉතාමත් වැදගත් වීඩියෝවක් වෙයි. මම මේ වගේ වීඩියෝ ගොඩක් කරලා තියෙනවා මගේ YouTube channel එක හරහා, Chef Style YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් නා රතු පාට බටන් එක ක්ලික් කරලා subscribe කරලා අනිවාර්යයෙන් මේ වීඩියෝට like එකක් දාලා මෙයන්ටත් අමතක කරන්න එපා. ඔයා chef කෙනෙක් විදිහට ඔයා පිටරට යන්න හිතන් ඉන්නවා නම් ඔයා මොකද්ද කරන්න ඕන කෝස් එක කියලා අපි ඉස්සෙල්ලාම කතා කරමු. මට රෙකමන්ඩ් කරන්න පුළුවන් හොඳම කෝස් එක තමයි Sri Lankan style cooking. ඒක මම ඔයගොල්ලන්ට මගේ අත්දැකීමෙන් තමයි කියන්නේ. මොකද මම මීට කලින් වැඩ කෙරුවා Maldives වල වැඩ කරලා තියෙනවා. අවුරුදු 4ක වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා මට Maldives වල. ගොඩක් ගෙස්ලා කැමති ශ්‍රී ලංකන් ටේස්ට් එකට. ආසියා කලාපයට ගොඩක් ගෙස්ලා ඉන්නේ යුරෝප් වලින් සහ චයිනීස් වලින්. අපි යුරෝප් ගෙස්ලව ටාගට් කළොත් යුරෝප් ගෙස්ලගේ සාමාන්‍ය ටුවර් එක සති 2යි. සතියක් ලංකාවේ සතියක් Maldives. ඔව් ලංකාව තුල ලොකු රවුමක් ගහලා ඒගොල්ලෝ එනවා Maldives වලට. Maldives වලට ආපුවාම අපේ රෙස්ටුරන්ට් එකට ආපුවාම ඒගොල්ලෝ ගොඩක් දෙනෙක් අහනවා අපිට දෙන්න ශ්‍රී ලංකන් ස්ටයිල් එකෙන් චිකන් කාරියක් දෙන්න. ශ්‍රී ලංකන් ස්ටයිල් වලින් බීෆ් කරියක් දෙන්න, ශ්‍රී ලංකන් ස්ටයිල් වලින් පෝක් කරියක් දෙන්න, ශ්‍රී ලංකන් ස්ටයිල් වෙජිටබල් කරියක් දෙන්න වගේ ගෙස්ලගෙන් ගොඩක් රික්වෙස්ට් තියෙනවා. මම හිතනවා ඔයා ශ්‍රී ලංකන් ස්ටයිල් ඉගෙන ගත්තා නම් ඔයාගේ ක්ෂේත්‍රයෙන් ඔයාට ලොකු ගමනක් යන්න පුළුවන්. මොකද ගෙස්ලා ශ්‍රී ලංකන් ෆ්ලේවර් එක ඔවුන් හොඳින් හඳුනන නිසා. මම අර කලින් කිව්වා වගේ මගේ රෙස්ටුරන්ට් එකේ හිටියේ මායි තව අයියා කෙනෙකුයි විතරයි. මම ගෙස්ලාට කොත්තු දුන්නා, ආප්ප දුන්නා, බිත්තර ආප්ප දුන්නා සහ පිට්ටු වටලප්පන් ඒ වගේ ගොඩක් ಜಾති මම ගෙස්ලට සර්ව් කරුවා. ඒගොල්ලෝ ගොඩක් සන්තෝෂයි ශ්‍රී ලංකන් කෑම වලට. ඔයාට අලුත් විදියට අලුත් දේවල් හිතන්න පුළුවන් නම් මේ ක්ෂේත්‍රයේ ලොකු ගමනක් යන්න පුළුවන්. ශ්‍රී ලංකන් ස්ටයිල් කියලා සන්නාමය අපිට ලෝකයට ගෙනියන්න පුළුවන් අවස්ථාවක්. අපි ශ්‍රී ලංකන් ස්ටයිල් වලින් කුකින් අයිටම් ටික ගත්තොත් අපිට කරි හදන්න පුළුවන්. ඒ වගේම සලාඩ් හදන්න පුළුවන්. ශ්‍රී ලංකන් සලාඩ් ගොඩක් තියෙනවා. ගොටුකොළ සම්බොල් වගේ දේවල් අපිට හදන්න පුළුවන්. අපිට සුප් ಜಾති හදන්න පුළුවන්. කොළ කැඳ ಜಾති ඒ වගේ හදන්න පුළුවන්. බේකරි පැත්තෙන් ගියොත් ඔයාට සීනි බනිස්, කිමුල් බනිස්, ජෑම් බනිස්, සීනි සම්බොල් බනිස් ඒ වගේ ලිස්ට් එකක් තියෙනවා ගෙස්ලා කන ආස. අපේ ලංකාවට එන ගෙස්ලා ගොඩක් කැමති අපේ මසාලා ෆ්ලේවර් එකට. උදාහරණයක් විදිහට කළු කුඩු, මිරිස් කුඩු, ගම්බිරිස් ඒ ෆ්ලේවර් වලට ගොඩක් ආසයි. කුණුදු පොතු ගොඩක් ඉල්ලන් යනවා ඒගොල්ලෝ ටී වලට දාලා බොන්න. ඒ වගේම ප්‍රසන්ටේෂන් පැත්තට ගියොත් අපිට කිහෙල් කොලේ දෙන්න පුළුවන්, නෙළුම් කොලේ දෙන්න පුළුවන්. ඔයා හිතන්න පුළුවන් සමහර වෙලාවට ඔයා යුරෝප් වලට ගියත් ඔයාට කිහෙල් කොල, නෙළුම් කොල ලේසියෙන් හොයාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම ශ්‍රී ලංකන් ස්ටයිල් වැඩිය දන්නේ නැහැ අපි ලංකාවේ වුණාට. ශ්‍රී ලංකන් ස්ටයිල් කුකින් කියන්නේ ලොකු පරාසයක විදුණු ක්ෂේත්‍රයක්. මම ගොඩක් දේවල් ඉගෙන ගත්තේ අපේ අම්මා YouTube channel එක හරහා තමයි මම ගොඩක් දේවල් ඉගෙන ගත්තේ. ඔයාටත් අපේ අම්මා YouTube channel එක බලලා ඔයාටත් දේවල් ඉගෙන ගන්න පුළුවන්. කොහොමද ශ්‍රී ලංකන් කරි හදන්නේ කියලා. ඔයාට ශ්‍රී ලංකන් ස්ටයිල් පැත්තෙන් ඉස්සරහට යන්න ආස නම් ඔයාලට කෝස් එකක් කරන්න ආස නම් කරුණාකරලා මාව අමතන්න. මම ඕගොල්ලන්ට උදව්වක් විදිහට ශ්‍රී ලංකන් ස්ටයිල් උගන්වන හොටෙල් ස්කූල් එකක් ඔබට සම්බන්ධ කර දීමේ හැකියාව මා තුළ පවතිනවා. ඒ නිසා ඔයා රට යන්න හිතන් ඉන්නවා නම් ඔයා අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකන් ස්ටයිල් පැත්තෙන් ඉස්සරහට ගියොත් ඔයාට ලොකු ගමනක් යන්න පුළුවන් මේ ක්ෂේත්‍රය තුළ. ඔයාලටත් මේ වගේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් channel එකට අලුත් නම් subscribe කරන්න. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා මීට කලින්. ඔයා කැමති නම් මගේ playlist එක සම්පූර්ණයෙන් බලන්න පුළුවන්. එකින් එක. එහෙනම් මම ගිහලා අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම චෙෆ් මිලාන්.